දවසක් මහන්සි වෙලා වැඩ කරලා ගෙදර ගියාට පස්සේ නිදිය ගන්න වෙලාව සුව නිින්දක් ගැන බලාපොරොත්තුවක් අපිට තියෙනවා. නමුත් සමහර අවස්ථා තියෙනවා එහෙම සුව නිින්දකට යන්න නොහැකි වෙන අවස්ථා. අපි එවැනි කාරණයක් පිළිබඳව කතා කරන්නේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය පිළිබඳව. එහෙම නැත්නම් නිින්දෙන් ගොරවන එක. සරලවම අපි කතා කරමු. ඒ පිළිබඳව කතා කරන්න අපි ආරාධනා කළා කොළඹ ජාතික රෝහලේ වැඩ බලන ශ්වසන රෝග විශේෂඥ වෛද්‍ය රුවන්ති ජයසේකර විශේෂඥ වෛද්‍යතුමියට අයිබෝන් වෛද්‍යතුමිය. අයිබෝන්. අපි ආරම්භයක් විදියට කතා කරොත් රෝගය ගැන කතා කරන්න කලින් සුව නිින්දක් කෙනෙකුට වැදගත් වෙන්නේ ඇයි කියලා මුලින් කතා කරමු. ඔව් මනෝජ් ඉතා වැදගත් ප්‍රශ්නයක්. ඒතකොට ඔබ කිව්වසේ අපි වෙහෙසකාරී දවසක් ගත කරලා ඊට පස්සේ ගෙදරට ඇවිල්ලා අපි රාත්‍රී නිින්දෙන් බලාපොරොත්තු වෙනවා අපිට හොඳ ශාරීරික හා මානසික සුවතාවයක් ලැබෙයි කියලා. ඇත්තටම සුව නිින්දක් අපේ දෛනික වැඩ කටයුතු වලට ඉතා වැදගත්. හොඳ සුව නිින්දක් ලැබෙන කෙනෙක්ගේ කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. එතෙම සුව නිින්ද අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණයට ඉතා වැදගත්. අපේ ස්මරණ ශක්තියට, මතක ශක්තියට වැඩි දියුණු කරගන්න ඉතා වැදගත්. ප්‍රබෝධමත් දවස ගත කරන්න. එසේම තරුණ පෙනුමක් පවත්වා ගන්න සුව නිින්ද ඉතා වැදගත් වෙනවා. ඉතින් මේ සුව නිින්ද ඇත්තටම හැමෝටම ලැබෙන්නේ නැහැ. ඉතින් සුව නිින්ද කොච්චරම් බලාපොරොත්තු වුණත් ඇතැම් රෝග තත්ත්ව තියෙනවා මේ සුව නිින්ද බාධා කරන. ඔව්. ඇත්තටම මේ නිින්ද කැඩෙන්න ප්‍රධාන හේතුවක් මේ සමහරලාවට ගොරවනවා කියන එක. අපි ඒ ගැනනේ අද විශේෂයෙන් අවධානය යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට ගොරවනවා කියන එක ලෙඩක්ද ඒ කියන්නේ විශේෂඥ වෛද්‍යතුමා? ඔව් එතකොට දැන් අපි බැලුවොත් ඔබ කියු පරිදි නිද්‍රා රෝග බොහොමයක් තියෙනවා. ඒකෙන් මේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝග ඉතා සුලභ රෝගයක්. එතකොට ඒකේ මූලික ලක්ෂණයක් තමයි ගෙරවීම. ඇත්තටම මේ ගෙරවීම කියන්නේ මොකද්ද කියලා බැලුවොත් ජනගහණයෙන් 3 ප්‍රමාණයක් ඇත්තටම ගොරවනවා. එතකොට ගොරවන හැමෝටම මේ රෝග තත්ත්වය නැහැ. ඒත් දැන් ඔබට තද්ද බල ගෙරවීම කියන්නේ අධික ලෙස ගොරවනවා නම් එසේම ගොරවන අතරවාරයෙන් හුස්ම අවහිර වෙනවා නම් එන්න ඒක රෝග ලක්ෂණයක් තමයි මේ රෝග තත්ත්වේ. එතකොට දැන් ගෙරවීමක් ඇති වෙන්නේ කොහොමද? දැන් අපේ මුඛයේ සහ නාසයේ සිට පෙනහළු දක්වා වාතය ගමන් කරන මාර්ගයේ අර්ධ වශයෙන් හෝ අවහිර වීමක් ඇති වෙනකොට ඒ හරිය ඇති වෙන වාතයේ කැළඹීම නිසා තමයි මේ ගෙරවීම ශබ්දයක් ලෙස පිට වෙන්නේ. ඔව්. එතකොට දැන් ඒකට එක විකල්ප දේවල් තියෙනවානේ සමහර වෙලාවට ඒක චෝදනා කරනවා සමහර වෙලාවට ගොරවනවානේ කියලා කමක් නැහැ කියලා නිකන් ඉන්නවා. එහා පැත්තේ තව කෙනෙක් නිදියගෙන ඉන්නවා නම් පොඩ්ඩක් තට්ටු කරලා නිින්ද කැඩුවට පස්සේ ගෙරවිල්ල අඩු වෙනවා. මේ වගේ తాවකාලික විකල්ප වලට යනවා. නමුත් ඒක රෝගයක් විදිහට සලකන අවස්ථා ටිකක් අඩුයි නේද විශේෂඥ වෛද්‍යතුමිය? ඔව් ඇත්තටම දැන් මේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය පිළිබඳ අවබෝධය ඇත්තටම අඩුයි කියලා කියන්න පුළුවන්. මොකද දැන් ගෙරවීම ලෙඩක්ද මේක ඇත්තටම අපි හොයලා බලන්න ඕන දෙයක්ද වෛද්‍ය ප්‍රතිකාර වලට යොමු වෙන්න ඕන දෙයක්ද කියලා අපි ඇත්තටම අවබෝධයක් තියෙන්න ඕනේ. අපි මේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයේ රෝග ලක්ෂණ අනෙකුත් රෝග ලක්ෂණ කල්පනා කළොත් ඒ කියන්නේ ගෙරවීමට අමතරව නිින්දෙන් සැරෙන් සැරේ තිගැසී ඇහැරීම, හුස්ම හිර වෙලා ඇහැරීම, මුත්‍රා කිරීමට වරින් වර නිින්දෙන් අවදි වීම, ඒ වගේම උදේ අවදි වුණාම විඩාබර ගතියක්, හිස රදයක්, විඩාබර ගතියක්, කොච්චර නිදාගත්තත් නිදාගත්තේ නැති කෙනෙක් වගේ දැනෙනක සහ නුරුස්නා ගතිය, ආතතිය, නිතර කිපෙන සුළු ගතිය, ඇඟේ පතේ රුදාව බෙල්ලරි දෙන එක, ඒ වගේ බොහෝම රෝග ලක්ෂණ මේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයේ තියෙනවා. එතකොට මේක රෝගී තත්මයමද නැත්නම් සාමාන්‍ය ගෙරවීමේ ස්වභාවයක්ද කියලා තෝරගන්න වෙන්නේ පරීක්ෂණ කරලා වෙන්න පුළුවන් නේ විශේෂ වෛද්‍යතුමේ. ඒ සඳහා විශේෂ වෙච්ච පරීක්ෂණ තියෙනවද? ඔව් ඇත්තටම මේ නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය හඳුනා ගැනීම ඉතා වැදගත්. මොකද නිද්‍රා ශ්වසන අවහිරතා රෝගය මේකෙදි ඇත්තටම මම ඉස්සෙල්ලාම කිව්වොත් පරීක්ෂණ වලට යන්න කලින් මේකෙදි මොකක්ද ඇත්තටම වෙන්නේ කියලා එතකොට අපිට අවබෝධ කරගන්න පුළුවන් නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයේ පරීක්ෂා කිරීමේ වැදගත්කම. එතකොට දැන් මේකෙදි වෙන්නේ දැන් මම කලින් කිව්ව පරිදි වාතයේ මුඛයේ සහ නාසයේ සිට පෙනහළු දක්වා වාතය ගමන් කරන මාර්ගය අර්ධ වශයෙන් හෝ සම්පූර්ණ වශයෙන් වැසුනහම අවහිර වුණහම
ඔක්සිජන් මට්ටම ඇඟේ තියෙන ඔක්සිජන් මට්ටම අඩාල වෙනවා බහින්න ගන්නවා. එතකොට ඇඟේ තියෙන ඔක්සිජන් මට්ටම බහිනකොට අපේ මොළයට මේක අවබෝධ වෙනවා. එතන මොළයෙන් ඉක්මනින් විද්‍යුත් සංඥා නිකුත් කරනවා අන්න දැන් හුස්ම ගන්න කියලා. එතකොට අපේ නිින්ද සැරෙන් සැරේ කැඩෙනවා මේ ඇඟේ ඔක්සිජන් මට්ටම පහළට බහින්න නිසා නැවත නැවත හුස්ම ගැනීම සඳහා. එතකොට මේ හුස්ම ගන්න අවහිර වන වාර ගණන අනුව මේ රෝගයේ තීව්‍රතාවය වෙනස් වෙනවා. එතකොට අපි ඒකට කියනවා ඇප්නියා හයිපෝ ඇප්නියා ඉන්ඩෙක්ස් කියලා. මේ සිදුවන වාර ගාන සාමාන්‍ය කෙනෙක්ගේ නම් කියන්නේ රෝග තත්ත්වෙ නැති කෙනෙක්ගේ නම් පැයකට අගය 5ට වඩා අඩුයි. මේ පැයකට අගය 5ට වඩා වැඩි වූ පමණින් මේ ස්ලීප් ඇප්නියා රෝග තත්ත්වය බවට පත් වෙනවා. එතකොට මේ ස්ලීප් ඇප්නියා රෝග තත්ත්වය නිසා ඇත්තටම ඒක අඳුර ගැනීමේ වැදගත්කම වෙන්නේ මේ ස්ලීප් ඇප්නියා රෝග තත්ත්වය නිසා පාලනය කරන්න අපහසු දියවැඩියාව අධික රුධිර පීඩනය හෘද රෝගවල අවදානම බොහොමයක් වැඩි වෙනවා. ඉතාමත් වැඩි වෙනවා. බලපෑමකුත් තියෙනවා. ඔව්. එසේම දැන් නිදාගෙන නොගැනීම නිසා ඇතිවෙන අනිත් ප්‍රශ්න. ඒ කියන්නේ ඔබට නිදිමතයි. ඔබේ කාර්යක්ෂමතාවය අඩුයි. ඔබට අවශ්‍ය පරිදි වැඩ කරගන්න බෑ. දවසේ වැඩක් කරන්න ගියාම අලසයි කරන්න බෑ කියලා හිතෙනවා. ඊළඟට එසේම ඔබ මේ අනෙක් සංකූලතාවය වන්නේ ඔබගේ දැන් පෞල් සම්බන්ධතාවය. එතකොට දැන් මේ නිද්‍රාශ්වසන අවහිරතා රෝගය තියෙනකොට ගොඩාක් ගොරවනකොට ගොඩක් වෙලාවට අපිට ඇවිත් සහකාරී ඇවිල්ලා කියනවා මං රැට නිදා ගන්නෑ මට බයයි මෙයා ගොරවනවා රැට නිින්දෙන් හුස්ම අවහිර වෙනවා හුස්ම නැවත ගනීද දන්නේ ඒ නිසා මමත් ඇහැරිලා ඉන්නවා. ඉතින් රෝගියාගේ පමණක් නෙවෙයි රෝගයේ පෞලේ සමාජිකයන්ගේ නිින්දත් කැඩෙනවා මේ රෝග තත්ත්වය නිසා. එතකොට එවැනි තත්ත්වයකදී මොකද්ද කරන්න පුළුවන් විශේෂඥ වෛද්‍යතුමිය? බෙහෙත් දෙනවද වෙන යමක් කරනවද මොකක්ද ඒ වෙනුවෙන් කරන්න පුළුවන්? ඔව් ඇත්තට දැන් අපි මේ නිද්‍රාශ්වසන අවහිරතා රෝගය අපි අඳුර ගන්න ඉස්සෙල්ලාම අපි ස්ලීප් ස්ටඩි එකක් එහෙම නැත්නම් නිද්‍රා අධ්‍යයනයක් කරන්න පුළුවන්. එතකොට මේ නිද්‍රා අධ්‍යයනයවත් ස්ලීප් ස්ටඩීස් රෝහල් වලට අනුගතව හෝ නිවෙස් වලට පදනම් කරගෙන කරන්න පුළුවන්. ලෝකයේ පිළිගත්ම ක්‍රමය වන්නේ වඩාත්ම පිළිගත්ම ක්‍රමය වන්නේ රෝහල් පදනම් කරගෙන කරන නිද්‍රා අධ්‍යයනයන් ඒවට ඉන්ලැබ් පොලිසොම්නෝග්‍රැෆි කියලා කියනවා. ඒ කියන්නේ රෝහලට ඔබ පැමිණිලා රාත්‍රියක් ගත කරලා ඒ ස්ලීප් ස්ටඩි එක කරගන්න ඕනේ. ඒකට රෝහලට ඇඩ්මිෂන් එකක් විදිහට එහෙම ඇතුළත් වීමක් විදිහට එන්නට අවශ්‍ය නැහැ. ඇත්තටම රාත්‍රී කාලයේ දැන් ඔබ වෙන් කරගත්ත දවසේ ඔබ නිදා ගන්න කිට්ටු කරන රෑ 7ට හරි 8ට හරි ඇවිත් ඒ ස්ලීප් ලැබ් එකට එහෙම නැත්නම් ඒ පරීක්ෂා කරන ස්ථානයට පැමුණුනහම නිද්‍රා තාක්ෂණ වේදිකයෙක් එහෙම නැත්නම් ඒ කටයුත්තට විශේෂයෙන්ම පුහුණුවලත් නිද්‍රා තාක්ෂණ වේදිකයෙක් රෝගියාව පිළිගෙන සැකවින් සාකච්ඡා කරලා ඒ උපාංගය සවි කරනවා. ඒකට ඒ ස්ලීප් ස්ටඩි එක්විප්මන්ට් එක. ඇත්තට මේ උපාංගයේ සෑහෙන නිර්ණායක බොහෝමයක් තියෙනවා. ඒ කියන්නේ EEG හෙවත් මොලේ විද්‍යුත් තරංග පරීක්ෂා කරන්න EEG තරංග අක්ෂිගෝලයේ චලන එහෙම නැත්නම් ඇහි චලන පරීක්ෂාවට මුඛයේ මාංශපේශි අත්පයවල මාංශපේශි හුස්ම ගන්න වේගය රිද්මය හෘද ස්පන්දනය හෘදයේ රිද්මය වැනි බොහෝම නිර්ණායක මේ රාත්‍රී කාලයේ පුරාවටම මේ ස්ලීප් ස්ටඩි එකේදී පරීක්ෂාවට ලක් කරනවා. එතකොට මේ රාත්‍රී කාලේ පුරා මේ ස්ලීප් ස්ටඩි එක කරගෙන යනකොට සියලු දත්ත ගබඩා වෙනවා. සියලු දත්ත ඉලෙක්ට්‍රොනිකව ගබඩා වෙනවා. ඊට පස්සේ පහවදා උදේ ඔබ අවදි වූ පසු ඒ තාක්ෂණ වේදියා ඒක ඒ උපාංගය අයින් කරලා ඒ ඔක්කොම තොරතුරු ටික විස්තරාත්මකව ලෑස්ති කරගන්නවා. ඊට පස්සේ ඒ තාක්ෂණ වේදීතුමා සහ විශේෂඥ වෛද්‍ය දෙපළ එකතු වෙලා මේ ගබඩා කරගත් දත්ත සියල්ල විස්තරාත්මකව අධ්‍යයනය කරලා රෝග විනිශ්චයකට නිගමනයකට එළඹෙනවා. ඒ කියන්නේ මේකට නිද්‍රාශ්වසන අවහිරතා රෝගයද ඒට අමතරව තවත් නිද්‍රා රෝග තිබෙනවාද ඔබගේ නිද්‍රා චක්‍ර නිද්‍රා ස්තර ඒ ප්‍රමාණ අවශ්‍ය ප්‍රමාණයට තිබෙනවාද සෑහෙන හොඳ වාර්තාවක් අපිට ඒ ස්ලීප් ස්ටඩීස් වලින් ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ නිද්‍රා ස්ලීප් ස්ටඩි එකකට ඔබ යොමු වෙනකොට ඒ ස්ලීප් ස්ටඩි එක ඒ විස්තරාත්මකව අධ්‍යයනය කරන ස්ථානයකට ඔබ
ඔබ යොමු වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ ස්ලීප් ස්ටඩීස් වලින් අපිට මේ ඔටෝ රිපෝට් ගන්න බෑ. ඇත්තටම ඔටෝ ජෙනරේටඩ් රිපෝට් එකක් කියලා දෙයක් කම්පියුටරෙන් එනවා. ඒ වුණාට ඒකේ නිර්වද්‍යතාවය ඊටාම අඩුයි. ඒ නිසා ඇත්තටම මේ ස්ලීප් ස්ටඩි එකක් කරාම නිද්‍රා තාක්ෂණවේදීතුමා සහ විශේෂඥ දෙපළ එකතු වෙලා මේ පැය 7-8 පුරා නිද්‍රා ඒ අධ්‍යයනයේ විස්තරාත්මකව විමර්ශනය කරලා තමයි රෝග විනිශ්චයකට එළඹෙන්නේ. ඇත්තටම අපේ ලංකාවේ දිවයින පුරාම මේ ස්ලීප් ස්ටඩීස් කරගන්න පුළුවන්. ශ්වසන රෝග සායනවලට යොමු වෙලා මේ රෝග ලක්ෂණ තියෙනවා නම් ශ්වසන රෝග සායනයකට යොමු වෙලා මේ ස්ලීප් ස්ටඩීස් කරගෙන මේ රෝගය තිබෙනවද නැද්ද කියලා අඳුරගන්න පුළුවන්. ඒ කියන්නේ තමන් පිළිබඳව ගිහිල්ලා කතා කරලා ඒ සඳහා යොමු වෙන්න අවශ්‍යද නැත්නම් තමන්ට එහෙම හිතුනොත් ගිහිල්ලා ස්ලීප් ටෙස්ට් එකක් කරගන්න පුළුවන්ද? ඇත්තටම යම් කිසි සැකයක් තියෙනවා නම් දැන් මං කියමු රෝග ලක්ෂණ ඔබට තිබෙනවා නම් එහෙනම් ඔබ දන්න කෙනෙක්ට තිබෙනවා නම් ඇත්තටම මේ ශ්වසන රෝග සායනවලට යොමු වෙන්නට පුළුවන්. මොකද ඇත්තටම ලංකාවේ සෑම සියලුම දිස්ත්‍රික්කවල පාහේ ශ්වසන රෝග සායනවලට අනුගතව මේ ස්ලීප් ස්ටඩීස් තිබෙනවා. ඉතින් ඒවට යොමු වීම නික්මනින් රෝග විනිශ්චයකට එළඹීම ඇත්තටම අපේ ජීවිතයේ කාර්යක්ෂමතාවය එහෙම ඒක කිරීම වැඩි කරගන්නට ඇත්තටම ඉතාම වැදගත්. දැන් ඇත්තටම ඔබ කලින් ඇසූ ප්‍රශ්නෙට යොමු වෙනවා මේකේ ප්‍රතිකාර ක්‍රමය මොකක්ද කියලා. එතකොට දැන් අපි නිද්‍රා ශ්වසන අවහිරතා රෝගයේ තීව්‍රතාවය අනුව ඒ කියන්නේ ඒක අපි ඒක කොටස් වලට වෙන් කරනවා. තීව්‍රතාවයේ වැඩි මට්ටමකට එනවා නම් ඒ අගයන් එහෙම වුණොත් ඒකට මූලිකම ලෝකයේ පිළිගත්ම ප්‍රතිකාර ක්‍රමය වන්නේ CPAP කියන ප්‍රතිකාර ක්‍රමය. එතකොට මේ CPAP ප්‍රතිකාර ක්‍රමය කියලා කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් හුස්ම ගන්න වාතයම පීඩනයකින් වායු ධාරාවක් මගින් අපිට මාස්ක් එකක් මුඛාවරණයක් හරහා මේ අර අවහිරතාවය මගහර ගන්න රාත්‍රී කාලයේදී සපයන එක. ඉතින් එතකොට ඒක භාවිතා කරන්න ඕනේ රාත්‍රියේ නිින්දේදී. ඉතින් මොකද මේ රෝගය ඇතිවන්නේ නිින්දේදීනේ. එතන රාත්‍රී කාලයේදී නිින්දේදී අවම වශයෙන් පැය 5ක් පමණ මේ CPAP මැෂින් එක පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඒක මාස්ක් එකක් වගේ එකක්. ඒක මාස්ක් එකක්. ඒක ඒකෙන් උගුර ඇතුළට කිසිම උපකරණයක් යන්නේ නැහැ. ඒක මුඛ ආවරණයක් හරහා අපි මේ ඒක ඔක්සිජන් උත් නෙමෙයි. අපි සාමාන්‍යයෙන් හුස්ම ගන්න වාතය පීඩනයක් මගින් වායු ධාරාවක් හරහා ඒ අර උගුරේ ඇතිවන අවහිරතාවයේ මගහරවා ගන්න තමයි ඒක දෙන්නේ. එතකොට ඒ CPAP මැෂින් එක පාවිච්චි කරන අතරවාරේ ඔබටත් කරන්න බොහෝ දේවල් තියෙනවා. මේ මැෂින් එක පාවිච්චි කරන අතරවාරේ අපි බලන්න ඕනේ අපේ දැන් මේකේ මූලික හේතුව ස්ථූලතාවය අවම කරගන්න. ඒ කියන්නේ බර අඩු කරගන්න ක්‍රියා කරන්න ඕනේ. එතකොට ව්‍යායාම මගින් තමගේ ආහාර පාලන මගින් අපිට මේකේ අපිට අඩු කරගන්න ඕනේ මේක බලන්න ඕනේ රෝගය පාලනය කරගන්න. ඒ වගේම මද්‍යසාර භාවිතය අවම කිරීම, සිගරට් භාවිත නොකිරීම මේ සියලුම කාරණා හේතු වෙනවා ස්ලීප් ඇප්නියා රෝග තත්ත්වය පාලනය කරන්න. මතනේ සමහර විට ඒක රෝගී තත්ත්වයක් කියලා අපිට දැනෙන්නේ නැත්නම් සමහර විට ඒක ජීවන තත්ත්වයටත් බලපෑම් සිද්ධ කරන අවස්ථාවකුත් නම් ඒ සම්බන්ධයෙන් අවධානය යොමු කරලා ඔබට ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්කම තියෙනවා. වෛද්‍යතුමේ සඳහන් කරපු විදිහට ස්ලීප් ටෙස්ට් එකක් කරලා ඒ පිළිබඳව තොරතුරු දැනගෙන ඊට ප්‍රතිකර්ම ලබා ගන්න ඔබට පුළුවන්කම තියෙනවා. දැනුවත් කිරීම වෙනුවෙන් අපි එම නම සූතිවන්ත වෙනවා. කොළඹ ජාතික රෝහලේ වැඩ බලන ශ්වසන රෝග විශේෂඥ වෛද්‍ය රුවන්ති ජයසේකර විශේෂඥ වෛද්‍යතුමියට දැනුවත් කිරීම වෙනුවෙන් ස්තුතියි. ආයුබෝවන් ඔබතුමියට. ආයුබෝවන්. ඔබට තවදුරටත් මේ පිළිබඳව තොරතුරු දැනගන්න අවශ්‍ය නම් ආසිරි සෙන්ට්‍රල් රෝහලට කතා කරලා විමසන්න පුළුවන්. ටිරේ දුරකථන අංකය දිස්වෙනවා 077 143 72 24 077 143 72 24